සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න අද මම ඔයාලට වෙනස්ම විදිහේ අත්දැකීමක් තමයි අරගෙන අවිල්ලා තියෙන්නේ. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ පරිප්පු වලින් රස්ම රසට කට්ලට් ටිකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම මේ කට්ලට් එක නම් හදලම බලන්න ඕන. මොකද අපි හැමදාම හදන මාළු කට්ලට් වලට වඩා මේ කට්ලට් එක ගොඩක්ම රසයි. එහෙනම් අපි ඉක්මනින්ම යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් ඔයාලට ආදරෙන් මතක් කරන්නේ ඔයා තාමත් රම්පි කරපිංච සබස්ක්‍රයිබ් කරලා නැත්නම් channel එක සබස්ක්‍රයිබ් කරලා bell icon එකත් click කරලාම තියාගන්න. ඒ වගේම තමයි වීඩියෝ එක ගැන ඔයාගේ වටිනා අදහස කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. මුලින්ම ඔයාට ඕන වෙනවා පරිප්පු ග්‍රෑම් 250ක්. පරිප්පු ටික භාජනයට දාගෙන මේ ටික හොඳට සෝදලා අරගන්න. ඊට පස්සේ පරිප්පු ටික වැහෙන තරමට වතුර එකතු කරලා විනාඩි 10ක් විතර පරිප්පු ටික පෙඟෙන්න තියන්න. පරිප්පු ටික පෙඟෙන්න තියාගත්තට පස්සේ අපි පරිප්පු ටික හොඳට තැම්බෙනකන් උයා ගන්න ඕන. ඉතින් පරිප්පු තැම්බෙන්නත් මම පරිප්පු ටික වැහෙන තරමට තමයි වතුර එකතු කරගත්තේ. ඊට පස්සේ ලුණු කුඩු තේ හැඳි එකක් එකතු කරගන්න, කහ කුඩු තේ හැඳි කාලක් වගේත් එකතු කරගන්න. ඊට පස්සේ අපි පරිප්පු ටික හොඳට තැම්බෙන්න තියාගමු. පරිප්පු ටික උයා ගන්නේ මුඩියකින් වහලා උයා ගන්න. එතකොට හරිම ඉක්මනට පරිප්පු ටික උයා ගන්න පුළුවන්. ඊට ඔයාලට පේනවා ඇති මේ වෙලාව වෙනකොට මගේ පරිප්පු ටික හොඳට තැම්බිලා තියෙන්නේ. හැබැයි ඔයාලා මතක තියාගන්න පරිප්පු ටික තම්බන්දී අපි ගොඩක් බෙරි වෙනකන් තම්බ ගන්නෙ නැහැ. මම මේ පරිප්පු ටික තම්බගෙන තියනවා වගේ ඇට ගතියට තියෙන තමයි අපි පරිප්පු ටික තම්බ ගන්න ඕන. ඒ වගේම තමයි පරිප්පු වල තියෙන වතුර ගතිය හොඳටම හිඳෙනකම් පරිප්පු එක වල ලිපේ තියාගන්න. ඊට පස්සේ අපි පරිප්පු ටික ටෙම්පරාදු කරගන්න ඕන. වාජනයක් ලිපේ තියලා තෙල් මේස හැඳි දෙකක් වගේ එකතු කරගන්න. තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ අබ තේ හැඳි භාගයක් එකතු කරගන්න. ඒ වගේම සුදුරු තේ හැඳි එකක් වගේ එකතු කරගන්න. ඒ වගේම මෙතන මම පොඩියට කපාගත්ත සුදු ලුණු බිං දෙකක් අරගෙන තියෙනවා. අවු මිරිස් කරල් 3ක් අරගෙන ඒ ටිකත් පොඩියටම කපා ගන්න. හීනීට කපාගත්ත කරපිංචා ඉතින් දෙකක් වගේ. ඒ වගේම මෙතන මම අරගෙන තියෙනවා ලොකු ලුණු ගෙඩි දෙකක්. ඉතින් ලුණු ටිකත් පුළුවන් තරම් පොඩියටම කපා ගන්න ඕන. ඊට පස්සේ මෙතන මම එකතු කරගන්න උම්මරකඩ මේස හැඳි එකක් වගේ. ඉතින් ඔයා මස් මාළු මුකුත්ම නොකන කෙනෙක් නම් උම්මරකඩ එකතු කරගන්න එපා. ඊට පස්සේ මේ දේවල් ටික අපි හොඳට සෝදනකන් ටෙම්පරාදු කරගන්න ඕන. මතක තියාගන්න මේ දේවල් මුකුත්ම පාට වෙනස් වෙනකන් ටෙම්පරාදු කරගන්න එපා. එහෙම වුණොත් එහෙම ඔයාගේ කට්ලට් එකේ රස වෙනස් වෙන්න පුළුවන්. ඊට පස්සේ මිරිස් කුඩු තේ හැඳි එකක් එකතු කරගන්න. ඒ වගේම කෑලි මිරිස් තේ හැඳි එකක්, කහ කුඩු තේ හැඳි කාලක් වගේ බෙදපු 3-5 කුඩු තේ හැඳි එකක්, ගම් මිරිස් කුඩු තේ හැඳි එකකුත් එකතු කරගන්න. ලුණු කුඩු තේ හැඳි එකක්. ඒ වගේම තව අපට ඕන වෙනවා සුවඳ කුඩු තේ හැඳි එකක් වගේ එකතු කරගන්න. සුවඳ කුඩු කියලා කියන්නේ එනසල් කුරුඳු පොතු කරාමුණටි බෙදලා කුඩු කරගන්න කුඩු වලට. ඊට පස්සේ ලුණු ටෙම්පරාදුවත් එක්ක මිරිස් 3-5 ටික හොඳට කලවම් කරගන්න. මතක තියාගන්න මේ විලවාගේ ඩිපේ ගින්දර ගොඩාක් අඩුවෙන් තියෙන්න ඕන. මොකද මිරිස් 3-5 ටික ගොඩක් බෙදුනොත් එහෙම ඔයාගේ කට්ලට් එකේ රස සුවඳ ගොඩක්ම වෙනස් වෙන්න පුළුවන්. මිරිස් 3-5 ටික හොඳට කලවම් කරගත්තට පස්සේ ඔයා උයාගත්ත පරිප්පු ටික ටෙම්පරාදුවට එකතු කරගන්න. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ හොඳට කලවම් කරගන්න එක. කලවම් කරගන්න අතරතුර ලුණු රස මිරිස් රස බලලා මදි අඩුපාඩු එකතු කරගන්න. ඒ වගේම තමයි පරිප්පු ටෙම්පරාදුව තෙත ගතියට තියෙන්න බෑ. හොඳ වේලිච්ච ගතියට තියෙන්න ඕන. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේ හදාගත්ත පරිප්පු ටෙම්පරාදුව හොඳ වේලිච්ච ගතියට තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි පරිප්පු ටික ඔයාලා ටෙම්පරාදු කරගන්න ඕන. පරිප්පු ටෙම්පරාදුව හොඳට නිවුණාට පස්සේ දැන් අපිට පුළුවන් කට්ලට් බෝල ටික හදාගන්න. ඉතින් කට්ලට් බෝල හදද්දී ඔයාලා දන්නවා ගොඩක් ලොකුවට හදාගන්නේ නැහැ. සාමාන්‍ය තරමේ දෙහි ගෙඩියක සයිස් එකට තමයි හදාගන්නේ. ඉතින් මම නම් සාමාන්‍යයෙන් කට්ලට් බෝල වලින් පිටට ඇවිල්ලා තියෙන කරපිංචා මිරිස් වගේ දේවල් අයින් කරගන්නවා. මොකද මේ වගේ පුංචි දේවල් නිසා තමයි ගොඩාක් වෙලාවට කට්ලට් ටික තෙලෙදිම කැඩෙන්න පුපුරන්න වගේ බලන්නේ. ඒක නිසා අනිවාර්යයෙන්ම හැම වර්ගයකම කට්ලට් හදද්දී අනිවාර්යෙන් පිටට ඇවිල්ලා තියෙන කරපිංචා මිරිස් වගේ දේවල් අයින් කරගන්න. ඒ වගේම තමයි ඔයාලා කට්ලට් බෝල ටික හදාගන්නේ පුළුවන් තරම් කට්ලට් ටික ඔක්කොම එකම සයිස් එකට හදාගන්න බලන්න. දැන් අපි බිස්කට් කුඩු ටික දවට ගමු. ඉතින් මම හැමදාම කට්ලට් හදද්දී ඔයාලට කියනවා ඔයාලා කට්ලට් හදන්න බිස්කට් කුඩු ගද්දී මේ වගේ ටිකක් කෑලි ගතියට තියෙනවා අරගන්න. මොකද මේ වගේ කෑලි ගතියට තියෙන බිස්කට් කුඩු වලින් තමයි කට්ලට් එක හොඳ ක්‍රිස්පි ගතියට බෙද ගන්න පුළුවන් වෙන්නේ. කට්ලට් ටික පොඟව ගන්න බිත්තර දෙකක් මම හොඳට විස් කරලා අරගත්තා. ඉතින් ඔයාලා බිත්තර විස් කරගද්දී කැදලි ගතිය නැති වෙන්න මේ වගේ හොඳට පෙනෙනකම් බිත්තර ටික විස් කරලා අරගන්න. ඊට පස්සේ මුලින්ම කට්ලට් ටික මේ වගේ බිත්තර වලින් හොඳට පොඟව ගන්න. ඊට පස්සේ බිස්කට් කුඩු ටික දවට ගන්න. මේ වගේ පොඩි කට්ලට් වර්ග හදද්දී දෙවෙනි පාරටත් බිස්කට් කුඩු දවට ගන්න එක ගොඩක් හොඳයි.
ඒක නිසා පළවෙනි පාර දවට ගද්දී බිස්කට් කුඩු හොඳටම දවට ගන්න අවශ්‍ය නැහැ. ඉතින් මෙතනදී ඔයාලට විශේෂයෙන් මතක් කරන්න ඕන ඔයා බිත්තර වලට අකමැති නම් බිත්තර වෙනුවට ඔයාලට පාපිටි බැට් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම සාමාන්‍යයෙන් ඕනම කට්ලට් එකක් පොඟ ගන්න බිත්තර තමයි පාවිච්චි කරන්නේ. හැබැයි ඉතින් පිටි බැට් එකකිනුත් කිසිම වෙනසක් නැතුව ලස්සනට බිස්කට් කුඩු ටික දවට ගන්න පුළුවන්. ඉතින් ඔයාලා දෙවෙනි පාරට බිස්කට් කුඩු දවට ගද්දී බිස්කට් කුඩු ටික කට්ලට් එකට අතින් ගොඩක් තද කරන්න යන්න එපා. කට්ලට් එක වටේට සැහැල්ලුවට බිස්කට් කුඩු ටික තියෙන්න අරින්න. මොකද බිස්කට් කුඩු ටික අපි ගොඩාක් කට්ලට් එකට තද කරන්න ගියාම කට්ලට් එක බෙදලා ගත්තාම ලස්සනක් නැහැ. ඒ වගේම තමයි කට්ලට් එක බෙදලා ගත්තාම හොඳ ක්‍රිස්පි ගතියට තියෙන්නේ මේ විදිහට බිස්කට් කුඩු ටික වටේම හොඳ සැහැල්ලුවට තිබුණාම. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයා කට්ලට් ටික ඔක්කොම හදා ගන්න ඕන. ඔන්න දැන් අපිට පුළුවන් කට්ලට් ටික බෙද ගන්න. අවශ්‍ය තරමට තෙල් ටික එකතු කරගන්න. තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ කට්ලට් ටික තෙලට එකතු කරගන්න. ඉතින් මතක තියාගන්න ලිපේ ගින්දර ගොඩාක් වැඩියෙන් තියාගෙන කට්ලට් ටික බෙද ගන්න යන්න එපා. ලිපේ ගින්දර සාමාන්‍ය මට්ටමින් තියාගන්න. ඒ වගේම මතක තියාගන්න ඔයාගේ තාච්චියේ ප්‍රමාණය අනුව කට්ලට් ටික තෙලට එකතු කරගන්න. ඉතින් මගේ තාච්චියත් ගොඩක් කුඩා එකක්. මම එකතු කරගත්ත කට්ලට් ප්‍රමාණයත් ගොඩක් වැඩි වගේ. අනිත් දේ තමයි ඔයාලා කට්ලට් ටික බෙදගද්දී ගොඩක් තුමුරු පාට වෙනකම් බෙද ගන්න එපා. මෙන්න මේ වගේ ලස්සන රන්වන් පාට වෙනකම් කට්ලට් ටික බෙදගත්තාම ඇති. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේ බෙදගත්ත කට්ලට් ටික ගොඩක් දුමුරු පාට වෙනකම් මම බෙදගෙන නැහැ. ලස්සන රන්වන් පාටක් වෙනකම් විතරයි මම කට්ලට් ටික බෙදගත්තේ. ඉතින් ඔයාලට පේනවා ඇති මම බෙදගත් එකම එක කට්ලට් එකක්වත් කැඩිලා නැහැ, පුපුරලා නැහැ. හරිම ලස්සනට තියෙනවා. වැදගත්ම දේ තමයි මේ කට්ලට් ටික අපි හැදුවේ පරිප්පු වලින් කියලා කාටවත්ම හිතන්න බෑ. මොකද කට්ලට් ටික බෙදලා ගත්තාම මාළු වලින් හදන කට්ලට් වලටත් වඩා ඇත්තටම ගොඩාක්ම රසයි. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම මේ පරිප්පු කට්ලට් එක නම් හදලා බලන්න. හදලා මේකේ රස කොහොමද කියලා මතක් කරලා මට කමෙන්ට් කරන්න. එහෙනම් ඉතින් ආයෙත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් පරිස්සමින් ඉන්න.